මෙවන විට සියලු වාර්තා බිඳ දමමින් සියලු රැටින් බොරු කරමින් ලංකාවේ වැඩිම පිරිසක් නරඹන ටෙලිවිෂන් ටෙලිවැකිය දැන් ටෙලිවිෂන් ටෙලිවැකිය අද ලියන්නේ 123 වැනි ටෙලිවැකිය. මේ ටෙලිවැකියේ ලියන්නට හිතෙන්නෙම අම්බලමේ පිනාලව මතක් කරමින්. ඔව් අම්බලමේ පිනාලා. හොඳේ එක පිනෙක් එහෙම නෙවෙයි පිනාලා. අම්බලමේ පිනාලා වලන් කදත් ගෙනාලා නේද? එක වලන් කදකුත් නෙමෙයි. ඒක දැකපු ගොනාලා ඒක බිඳපි කියලා ඉතින් එහෙම තමයි අද අපට මේ අපට නම් hina නෙවෙයි. හොඳේ දැන් තරහ ඇවිත් තියෙන්නේ. ජනවහර වෙනස් කරලා ඔන්න ලිව්වා අපට තරහ ඇවිත් තියෙන්නේ. මිනිස්සුන්ට තරහ යමින් තිබෙනවා. තරහ යමින් නෙමෙයි තරහ එමින් නේද? මතකද දැන් දින දෙක තුනකට කලින් කෘෂිකර්ම ඇමති අමරවීර කියපු මේ කතාව ආනායනික සහල් සුදුසු සත්තුන්ට කිව්වා. අපට කන්න හොඳ නැහැ. ඒ තරමටම වසවිස සහිත සහල් ගෙනත් තියෙන්නේ කියලා කිව්වා. මතකද? අපට මතක අමරවීර ඇමතිට අමතක එයාම කියපු කතාව අහලා බලමු නේද? මේ රටින් ගේන හාල් සත්වයින්ට මිසක් මිනිස්සුන්ට පරිභෝජනයට සුදුසු ඒවා නෙවෙයි කියලා. ඒ නිසා මේ සත්ව ප්‍රශ්නේ විසඳගන්න මේ ගැසට් එක අයින් කළා මේ සහල් ප්‍රමාණයක් සතුන්ගේ පරිභෝජනයට ලබා දුනොත් අපිට හැකියාව තියෙනවා අපේ ගොවිය හොඳ ප්‍රමිතියෙන් යුක්ත සහල් සපයන්න. ඊයේ ජාතික පුවත්පත් දෙකක ප්‍රධාන සිරස්තල. ඒ සිරස්තල මොනවද කියලා බලමු. විෂ සහිත සහල් මෙට්‍රික් ටොන් 596,470ක්. ඒ කියන්නේ ලක්ෂ 6කට කිට්ටුයි. ලංකාවට ගෙනල්ලා. මේක පත්තරයක හෙඩ්ලයින් එක. ඊට යටින් බයිලයින් ටිකකුත් තිබුණා. ඒකත් මතක් කරගෙන යමු නේද? ඊයම් 143යි. සෙලනියම් 147යි. කැඩ්මියම් 126යි. රසදිය 120යි. කොහොමද වැඩේ? ගෙනල්ලා තියෙන්නේ සහල්ද බැර ලෝහද කියලා එකපාරටම හිතුණා. තවත් පත්තරයක මෙහෙම තිබුණා. පිළිකා සහ අඩුබර දරු උපත් ඇති කරන රට හාල්වල උග්‍ර විෂකාරක. මාස 8ට ටොන් 106ක්. ඔන්න ඒකෙත් මෙන්න මෙහෙම බයිලයින් එකක් තියෙනවා. ඊයම් 143යි. කැඩ්මියම් 126යි. රසදිය 20යි නේද? එක සමාන ගණන් පත්‍ර දෙකේම. ඒ කියන්නේ එකම තැනකින් තමයි දීලා තියෙන්නේ. දැන් සියල්ලටම පෙර ඇත්තටම ආනයනික සහල්වල තියෙන්න පුළුවන් අනුමත ප්‍රමාණයන් ඇතිනේ නේද? ආන්ගේ අනුමත ප්‍රමාණයන් බලමු. ආසනික් තියෙන්න පුළුවන් 0.2යි. හොඳේ 0.2යි. කැඩ්මියම් තියෙන්න පුළුවන් ඒත් 0.2යි. ඊයම් තියෙන්න පුළුවන් ඒත් 0.2යි. මර්කරි, ඒ කියන්නේ රසදිය තියෙන්න පුළුවන් 0.1යි. සෙලනියම් තියෙන්න පුළුවන් 0.3ක්. ඕක තමයි මේ සහල්වල තියෙන්න පුළුවන් උපකල්පනය කරලා තියෙන ප්‍රමාණ අනුමත සංඛ්‍යාව. හිතාගන්නවත් බෑ නේද? 0.2ක් තියෙන්න පුළුවන් බැර ලෝහයක් 126ක් තියෙනවා කිව්වහම බය හිතෙන්නේ නැද්දම්ම පනේද? දැන් මේ අතේ පැල කරපු බේගලේ පත්තු වුණා. ඊයේ උදේම අපට කතා කළ ආචාර්ය වර්ෂි දන්දෙනිය hina වෙවි කිව්වා අපි කාලා තියෙන්නේ යකඩනේ කට කට ගාලා හැපෙන්න ඕනේ. ඒ වගේම ඇය කිව්වා මේ බැර ලෝහ ටික නිස්සාරණය කරලා නිස්කාරණේ නෙමෙයි ඈ මේ බැර ලෝහ ටික නිස්සාරණය කරලා යවා ගත්තොත් හොඳ ගානක් රටට හොයාගන්න පුළුවන් කියලා. කෘෂි විද්‍යාඥයින් විෂය දන්න අය දෙකුණින් hina වෙනකොට වගකිවතු සත් ඔන්න කියන්න පටන් ගත්තා. මෙහෙම පරේෂණ වාතාවක් නැහැ. මෙහෙම පරේෂණයක් අපි කරලා නැහැ. මේක බොරුවක් කියලා. කොමන් සෙන්ස් එක, ඒ කියන්නේ සාමාන්‍ය දැනීම බුද්ධිය තියෙනවා නම් බැලූ බැල්මට මේක බොරුවක් කියලාත් පේනවා. එහෙම නැත්තම් ඉතින් ඔය සාමාන්‍ය පෙළ උසස් පෙළ දරුවන්ගෙන් අහන්නකෝ. එයාලා කියලා දේවි. 100.2ක් තියෙන්න ඕන දේවල් 143 126 වගේ තිබ්බොත් කොහොමද හිටියේද නේද? ආ මේකත් හරියට වඳකොත්තු සාෆිගේ වඳ සැත්කම් වගේම කතාවක්ද. දැන් ඊයේ හවස වෙනකොට ඇමති අමරවීර කියන මේ කතාව අහන්නකෝ. ඒ ගේනහල් කන්න බැරි හාල් කියලා මම කියන්නේ නැහැ. ඒ රටවල මිනිස්සු ඒව කනවා. මම කියන්නේ අපේ හාල් ඊට වඩා හොඳයි. මම දන්නවා මේවා මම කියනකොට කලබල වෙන කට්ටිය. මොකද ඒ අයද මේවා ගෙනාම හාල් කිලෝ රුපියල් 20ක් 30ක් ලාභ දියාගෙන විකුණනවා. දැන් ඊයේ රාත්‍රියේම ජනාධිපති මාධ්‍ය අංශයත් කිව්වා මේක බොරුවක් CID ට යනවා කියලා.
දැන් ඇමති අමරවීර කියනවා මම කිව්වේ නැහැලු මේ කන්න බෑ කියලා. ඒ රටවලත් කනවලු. ඇත්තටම මේ සහල් වැඩියෙන්ම ගේන්නේ ඉන්දියාව සහ චීනය නේද? මේ අමරවීර ඇමති කියන විදිහට අපට ඉන්දියාව චීනය වගේ මැලේසියාවෙනුත් ගේනවා. මේ වගේ රටවල් ගැන ඇත්තටම අපිට මහා අපිරියාවක් ලැජ්ජාවක් ඇති වුණා. මේ රටවල් තමන්ගේ රටේ ජනතාවට මෙහෙමත්ම වහකවනවද කියලා නේද? ෂි ලැජ්ජයි. ඔය රටවල් ගැන ඇත්තටම අම්මපා ලැජ්ජයි. අපේ ඇමති අමරවීරලා වගේ ජාති හිතයිෂි දේශ හිතයිෂි අය ඔය රටවල් වල නැද්ද අප්පා? ඇත්තටම මේක මෙහෙම වෙන්න බැරිද කියලා දැන් අප දකින්න විදිය අහන්නයි ලෑස්තිය. ටෙලිවැකියට ඒක අහන්නම හිතෙනවා. ඔන්න දැන් මෙහෙම ඇහුවා කියලා අපව කුදලගෙන යන්න එහෙම එනවා නෙවෙයි. හොඳේ ඒ සෙල්ලම් ඔට්ටු නෑ. මේක මේ නිකමට වගේ අහන්නේ. දැන් මෙහෙම බලමු. මේ පාර වී අස්වැන්න බාගේටම වැටිලානේ නේද? වී ගන්න ආණ්ඩුව ළඟ සල්ලිත් නෑ. තාම අර බැංකු දෙක ළඟ රුපියල් බිලියන දෙකක් ඉල්ල ඉල්ල ෆයිල් උස්සගෙන ඉන්නවා. එනිසා දැන් චාන්ස් එක තියෙන්නේ මහමෝල්ලුන්ට. ඔව් මහමෝල්ලුන්ට. මේ දවස්වල ගොවියගේ වී ටික කුණු කොල්ලයට ඉල්ලනවා. රුපියල් 95ක් වැනි මුදලකටයි සමහර තැන්වල ගන්න හදන්නේ අරගෙන තියෙන්නේ. මේ අරගෙන දැන් අපට සහල් කරලා එවනකොට අනිවාර්යෙන්ම කිලෝව 300 පනිනවා. ඒකයි හොඳේ. මෙහෙම තමයි සෙල්ලම. ආනයිනික සහල් ආවොත් මේ ගාන බහිනවා. දැන් තියෙන්නේ මේ කියන විදිහට වස ආනයිනික හාල්නේ නේද? ඇයි මේ වහකන්නේ? දේශීය හාල්ම කමුකෝ. මහමෝල්ලු අපට අනුකම්පා කරලා සහන මිලටයි මේ දෙන්නේ නේද? එහෙම කියලා අනිත් පැත්තට ගහන්න හදපු ප්ලාන් කරපු නිවුස් එකක්ද කියලත් වහාම ඒ පැත්තෙනුත් හොයන්ට ඕනේ. හොඳේ. මොකද මේ වී ගන්න සල්ලි දෙන්නේ නැති බැංකු ඇතුළෙත් මහමෝල්ලුන්ගේ යාළු මිත්‍ර අය ඉන්නවලු. එයාලා තමයිලු මේ ටික මේ කුණු කොල්ලේට මහමෝල්ලුන්ට ගන්න දෙන්න ඕන නිසා ඔය ණය මුදල් මේ වී අලවි මණ්ඩලයට නොදී ඇද ඇද ඉන්නේ. ඈ බොලේ. දැන් බලාගෙන ගියාම මේ රට පාලනය කරන්නේ මේ මහමෝල්ලු 3-4 දෙනා වගේනේ පේන්නේ නේද? ඒ නිසා අද ටෙලිවැකි අවසන් කරන්න මෙන්න මෙහෙම ලියන්න හිතනවා. අපේ මෝල අපට හොඳා කියලා මේ මෝල්ලුන්ටම රට බාර දීලා නේද? දියවන්නාවේ ඉන්න අයව බානට බඳින්න දෙමුද කියලා අද ටෙලිවැකිය අවසන් කරනවා. ආන් එහෙම ප්‍රශ්න කරලා. දැන් ඇත්තටම මේ ටෙලිවැකිය අවසන් කරාට ආපෞතව වචන දෙක තුනක් ලියන්න හිතුණා. දැන් සමහරුන් කියනවා මේ CID ට යනවා කියලා මේ ගැන පැමිණිල්ලක් එහෙම දාන්න නේද? මතක ඇතුව ඉක්මනට යන්න. නැත්තම් ඔය ඉතුරු හාල් ටිකත් මේ අපටම කවලා දාවි. ඊළඟට ඒ වගේ මතක ඇතුව ඇමති අමරවීරවත් එක්ක යන්න. මොකද ඉස්සෙල්ලාම ඇමති අමරවීර තමයි මේ කතාව කිව්වේ. මේ කතාව කිව්වේ නිසා මතක ඇතුව ඇමති අමරවීරවත් CID අඬ ගහගෙනම යන්න කියලා මතක් කරනවා. එහෙනම් ඉතින් අවසන් කරමු නේද ටෙලිවැකිය.